වගකිව යුතු දේශපාලනඥයන් නීතිය ඉදිරියේ සමාන පුරවැසියන් ලෙස පෙනී සිටිනවා වෙනුවට දේශපාලන සංදර්ශන පවත්වමින් විමර්ශන මගහැරීමට උත්සාහ කරන බව කැබිනට් මාධ්‍ය ප්‍රකාශක අමාත්‍ය නලින්ද ජයතිස්ස මහතා පවසා සිටී. කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා පුටුවකින් වැටුණු බව පවසමින් මාස ගණනාවක් තිස්සේ අධිකරණය මගහැරමින් සිටීම සහ ඒ සඳහා ඉදිරිපත් කරන වෛද්‍ය වාර්තා සම්බන්ධයෙන් මාධ්‍යවේදියෙක් මෙහිදී විමසා සිටියා. ඊට පිළිතුරු ලබා දෙමින් නලින්ද ජයතිස්ස අමාත්‍යවරයා කියා සිටියේ චෝදනාවට ලක් වූවන් විවිධ සෙල්ලම් දමමින් විමර්ශන කල් දැමීමටත් නඩු කටයුතු වලින් ගැලවීමටත් උත්සාහ කරන බවයි.